මගේ නම සුගත්. මම අද උදේ තමයි ශ්‍රී ලංකාවෙන් ඇවිල්ලා මේ ඩුබායි වලට බැස්සේ, අබුධාබි ගුවන්තොටුපොළින් බැස්සේ. ඉතින් අද ආපු වෙලාවෙම අපිට උදේ ගන්න ආවා අපේ සර් එයාපෝට් එකට. ඒ ඇවිල්ලා එතනින් අරන් ඇවිල්ලා අපිට උදේම කන්න බොන්න දීලා එයා අපේ මේ තියෙන ඔෆිස් එකට එක්කන් ඇවිල්ලා අපි අදාළ කම්පැනි එකට එක්කන් ගියා. ලොකු කේටරින් කම්පැනි එකක් එතන තියෙන්නේ. ඒකෙන් අද ඔෆර් ලෙටර් සයින් කරලා හෙට උදේම මෙඩිකල් වලට දාන්න සිලෙක්ට් කරගත්තා. ඉතින් ගොඩක් හොඳයි ඇත්තටම. අපි බලාපොරොත්තු නැති විදියටයි අපිට මේ වැඩ සිද්ධ වුණේ. අපි හිතුවේ නෑ අද කවදාවත් අද ආපු ගමන් ඔෆර් ලෙටර් සයින් කරන්න වෙයි කියලා. ඉතින් ඒ අවස්ථාව අද ලැබුණා. ඉතින් හෙට මෙඩිකලුත් යනවා අපි. තව දවස් දෙකකින් විතර අපි ජොබ් එකට ජොයින් කරගන්නවා කියලා කිව්වා. ඇකොමඩේෂන්, ෆුඩ් ඇලවන්ස්.